Welcome to email channel. Viro unauthorized විදිහට remove which item එකක් මේ වගේ දේවල් තියෙනවා නම් හැම වෙලෙම කියනවා වගේ description එකේ mention කරලා දෙන email address එක ephelponline@gmail.com කියන email address එක ගන්න. Viro remove කරතේ subject එක දාලා එතකොට බොහොම පහසුයි බෙදා ගන්න. එතකොට list කරන්නේ මොනවාද item ගැන හිතුවොත් මෙච්චර item list කරන්න බැයි නම් මොනවද list කරන්නේ? ඒ සම්බන්ධ වෙන playlist දෙකක් තියෙනවා. epel mute session සහ epel research. ඒ දෙකෙන් ලබා ගන්න පුළුවන් list කරන්න ඕන item ගැන හොඳ අවබෝධයක්. ඉතින් මම හිතන ගොඩක් අයට already දන්නවා ඇති. ඉතින් ඒ වෙන හැමෝටම බොහොම ස්තුතියි. We have removed our listing because it didn't follow Viro unauthorized item policy. Policy unauthorized copies of counterfeits are illegal and not allowed on eBay. eBay එකේ දාන්න බෑ. මේක reported by Nick Brand මේ wall art එකක් මේ wall art එකේ Nick Brand කියන මම හිතන කලිනුත් මේ ගැන එයාගේ නම mention කරලා තියෙනවා. ඉතින් මේකෙදී ඒ අදාළ තියෙන image එකට යට right එකක් තියෙනවා. You do not have permission to reproduce this photograph. And make it the photograph is titled Elephants Walking Through Grass and can be seen on photographers Nick Brand's web page. මේ page එක දාලා තියෙනවා. Please remove the item immediately. එහෙමයි දාලා තියෙන්නේ remove කරලා already. ඉතින් ඒකට ball arts ගොඩක් කරන කට්ටියනවා ball arts ගැන මම කියලා දෙලා තියෙනවා යාගේ නම මොනවා හරි signature එකක් මොනවා හරි තියෙනවා නම් ඒව නොකල යුතුයි. මම හිතන්නේ මේ image එකේ මෙතන තියෙන්නේ ඒක වෙන්න පුළුවන් මට ඇත්තට පැහැදිලි නැහැ. ඉතින් කොහොම හරි වේවා ඒ වගේ කරන්න යන්න එපා. ඒ වගේ දේවල් තියෙනවා නම් එතකොට ball art එක කරද්දිත් ඔය මේ ටයිටල් එක පොඩ්ඩක් ගහලා බලලා පොඩ්ඩක් රිසර්ච් කරලා කරන්න. එතකොට හොයාගන්න පුළුවන් මේක ඇත්තටම තව කෙනෙක්ගේ ආර්ට් එකක්ද කියලා. right boom safely sell කරගන්න තමයි තියෙන්නේ. right list එකට දාගන්න. don't try this, add to list. good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක epel hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන personal group වෙනවනම් යක්ෂකයා වෙනම Facebook group එකක් තියෙනවා page එකක් තියෙනවා. ඉතින් මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියටම යන්න ඔබට ජය ජය. All the very best. Bring motor Sri Lanka. Happy selling.